හෙලෝ ඔයාලට කොහොමද? ඔයාලා හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් අද අපිට දවසම රිහර්සල් තිබිලා දැන් තමයි හොටෙල් එකට අය ඇවිල්ලා ඩිනර් අරගෙන මේ කාමරයට ආවේ වැදගත් පණිවිඩයක් ඔයාලට කියන්න. ඊට කලින් මම ස්තුතිවන්ත වෙනවා මට ලබා දෙන සහයෝගයට සහ ආදරයට ඒ දිරිගැන්වීම් වලට. මොකද දැන් තමයි තරඟාවලියේ තීරණාත්මකම කොටස ඇරඹිලා තියෙන්නේ. ඉතින් ඔයාලා ලබා දෙන ආදරය සහ සහයෝගය මට ගොඩක් වටිනවා මේ වෙලාවේ. ඒත් එක්කම හුඟක් දෙනෙක් අහන ප්‍රශ්නය තමයි අපිට තවමත් තරඟාවලියේ ඉදිරියට යන අවස්ථාවක් තියෙනවද කියන එක. අපිට අවස්ථා ඕන තරම් තියෙනවා. ඒ අවස්ථාව ගන්නෙ කොහොමද? එතනට අපි යන්නේ කොහොමද? ඒකට කොහොමද ඔයාලගේ සහයෝගය අවශ්‍ය වෙන්නේ කියලා කියන්න තමයි මං ආවේ. මං ඔක්කොටම කලින් කියලා ඉන්නම් මිස් වර්ල්ඩ් තරඟාවලියේ ප්ලේස්මන්ට්ස් හැදෙන්නේ කොහොමද කියලා. මං හිතනවා ඒක කියලා පටන් ගත්තොත් ඔයාලට අදහසක් තියෙයි කොහොමද උදව් කරන්න ඕනේ, ඊට පස්සේ මොකක්ද වෙන්නේ කියන එක. 2025 තරඟාවලියේ තරඟකාරිනියන් ඉන්නවා 108 දෙනෙක්. එතකොට දීර්ඝ කාලීනව ගත්තම මේ තරඟාවලියේ මිස් වර්ල්ඩ් තරඟාවලියේ තරඟකාරිනියන් එයාලා මහද්වීප හතරකට බෙදෙනවා. ඒ හතර තමයි ඇමරිකා සහ කැරිබියන්, ඊට පස්සේ යුරෝපය, ඊට පස්සේ ඉන්නවා ඇෆ්‍රිකා, and then Asia සහ ඕෂියානියා. එතකොට මේ විදිහට හතරකට බෙදලා, ඒ කියන්නේ ඇමරිකා සහ කැරිබියන් එකක්, ඇෆ්‍රිකා එකක්, යුරෝප් එකක්, ඒෂියා සහ ඕෂියානියා එකක්. එතකොට මේ විදිහට කණ්ඩායම් හතරකට බෙදලා තමයි එයාලා ඒ තෝරා ගැනීමේ කටයුතු සිද්ධ කරන්නේ. එතකොට මේ මිස් වර්ල්ඩ් තරඟාවලියේ පළවෙනි ප්ලේස්මන්ට් එක පටන් ගන්නෙ ටොප් 40. ඒ කියන්නේ 40 දෙනෙක් තෝරනවා මේ ඇවිත් ඉන්න 108 දෙනාගෙන්ම. මේ 40 තෝරන්නේ මෙහෙමයි. දැන් මහද්වීප හතරක් තියෙනවානේ. ඔය හතරෙන් ටොප් 10 තෝරනවා. එතකොට ඒ ටොප් 10 එකතු වෙලා තමයි මහද්වීප හතරෙන් පළවෙනි 40 හැදෙන්නේ. ඊට පස්සේ අපි යනවා ටොප් 20. ඒ කියන්නේ අර 40න් භාගයක්ම කැඩිලා 20ක් එනවා. මේ 20 හදන්නේ ඒ අර ගත්ත ටොප් 10 ඉන්නවනේ. ඒකෙන් 5 දෙනෙක් තෝරලා. ඒ කියන්නේ ඇෆ්‍රිකා වලින් 5යි, ඒෂියා සහ ඕෂනියා 5යි, යුරෝප් 5යි, ඇමරිකා 5යි. ඒ විදිහට තමයි 20 හදන්නේ. ඔය 20 හැදුවට පස්සේ එයාලා ඒක ටොප් 8 කරනවා. ටොප් 8 කරද්දී අර එක මහද්වීපයකින් 5 දෙනා ගන්න ගත්ත එකෙන් දෙන්නයි ගන්නෙ. ඒ කියන්නේ එක මහද්වීපයකින් දෙන්නෙක් තමයි අවසාන 8 දෙනාට යන්නේ. මේ 8 දෙනත් ආයෙ බෙදෙනවා හතරකට. මේ තමයි ෆයිනල් හතර. ඒ කියන්නේ මහද්වීපෙන් එක ගානේ. එතකොට ඇමරිකාවෙන් එක්කෙනයි, යුරෝපයෙන් එක්කෙනයි, අප්‍රිකානු කලාපයෙන් එක්කෙනයි සහ ආසියාවෙන් එක්කෙනයි. මේ හතර දෙනාගේ එයාලා දෙනවා තුන්වෙනි ස්ථානය, දෙවෙනි ස්ථානය සහ මිස් වර්ල්ඩ්. ඉතින් මේ විදිහට තමයි ඔය ප්ලේස්මන්ට්ස් කියන ටික හැදෙන්නේ. දැන් මං කතා කරන්න යන්නේ මිස් වර්ල්ඩ් එකේ තියෙන ෆාස්ට් ට්‍රැක් ඉවෙන්ට්ස් ගැන. මං හිතන්නේ ගොඩ දෙනෙක් ඒවා මොනවද කියන එක දැනගත්ත පහුගිය කාලය තුල. හැබැයි ඒකෙන් තියෙන බලපෑම මොකක්ද කියලා ගොඩක් අය දන්නේ නැහැ. එතකොට මේ ෆාස්ට් ට්‍රැක් ඉවෙන්ට්ස් ටික තමයි Beauty with a Purpose, Sports, Talent, Multimedia Challenge, Head to Head Challenge සහ Top Model. එතකොට මේ විදිහට තමයි මේ ෆාස්ට් ට්‍රැක් ඉවෙන්ට්ස් කිහිපය හැදිලා තියෙන්නේ. මීට කාලයකට කලින් එයාලගේ බීච් බියුටි කියලා ස්විම් සූට් රවුන්ඩ් එකකුත් තිබුණා. හැබැයි 2002 වර්ෂයේ ඉඳලා මං හිතන්නේ ඒක මිස් වර්ල්ඩ් තරඟාවලිය අද වෙනතුරු ඒ ස්විම් සූට් රවුන්ඩ් එක නැහැ. එතකොට මේ ෆාස්ට් ට්‍රැක් ඉවෙන්ට්ස් ටික ගත්තම එයාලා ඒ ෆාස්ට් ට්‍රැක් ඉවෙන්ට් එකේ එක විනර් කෙනෙක් ගන්න තෝරනවා එක කොන්ටිනන්ට් එකකින්. සමහර ඉවෙන්ට්ස් වලට එහෙම කරේ නෑ. උදාහරණයක් විදිහට ස්පෝර්ට්ස් ගත්තම එයාලා කොන්ටිනන්ට් එකකින් එක ගන්න තේරුවේ නැහැ. එතනදි කරේ ඕවරෝල් ඔක්කොටම තරඟ කරන්න දීලා 1 2 3 තේරුවා. එතකොට මේකේ විනර් ඉන්නවනේ. මේ විනර්ට අවස්ථාවක් ලැබෙනවා ඔටෝමැටිකලි ටොප් 40 යන්න. එයාගේ කොන්ටිනන්ට් එකේ. අර මම කලින් කිව්වේ එක කොන්ටිනන්ට් එකකින් 10 දෙනෙක් තෝරනවා කියලා. එතකොට මේ 10 දෙනාව තෝරන්නේ ජජ් පැනල් එකකින් ඉන්ටර්විව්ස් කරලා සහ අපේ මේ දැනට හිටපු කාලය තුළ තියෙන හැසිරීම බලලා. හැබැයි මෙයා වාසනාවන්තයි. මෙයාට කෙලින් මේ ප්‍රශ්න මුකුත් නෑ. කෙලින්ම ටොප් 40 යන අවස්ථාවක් ලැබෙනවා. එයා ඒක වින් කරපු නිසා. ඒකට තමයි, ඒ හින්දා තමයි අපි කියන්නේ ඒකට ෆාස්ට් ට්‍රැක් ඉවෙන්ට්ස්. එතකොට ටැලන්ට් එකත් එහෙම, ටැලන්ට් එකෙත් කොන්ටිනන්ට් එක ගානේ නෙමෙයි තේරුවේ. ඒකෙත් කරේ ඕවරෝල් ඔක්කොටම තරඟ කරන්න දීලා, මමත් ඒකේ ෆයිනලිස්ට් කෙනෙක්. ඒකේ ඒ පළවෙනිට ආපු කෙනාට එයාගේ කොන්ටිනන්ට් එකෙන් ටොප් 40 යන අවස්ථාවක් ලැබුණා. එතනදී ඉන්දුනීසියාවට තමයි ඒ අවස්ථාව ලැබුණේ. එතකොට ආසියාව කියන කලාපෙන් එයා ඔටෝමැටිකලි දැනටම ටොප් 40 වල ඉන්නවා. එතකොට head to head challenge එකෙත් එහෙමයි. head to head challenge එකේ වෙනසක් තියෙනවා. ඒකේ එක මහද්වීපයකට එක්කෙනා ගානේ තමයි තේරුවේ. එතකොට ඒ ඒ මහද්වීපවල ඒ තෝරපු කට්ටියට අර ඉන්ටර්විව් එකේ මොනවා වුණත් එයාලට ඔටෝමැටිකලි ටොප් 40 යන්න අවස්ථාවක් ලැබිලා තියෙනවා. දැන් මේ විදිහට ගිහාම ඒ ටොප් 40 වලට ඒ අදාළ පිරිස අයින් කරාට පස්සේ තව ඉඩ තියෙනවනේ. දැන් උදාහරණයක් විදිහට. මගේ ආසියාව, මගේ මහද්වීපය ආසියාවනේ. ඒක ගත්තම දැනට ටොප් 40 ඉන්නවා තුන් දෙනෙක්. එක්කෙනෙක් තමයි ඉන්දුනීසියාව. මොකද එයා ටැලන්ට් සහ බියුටි විත් a purpose ආසියාවෙන් ඒ දෙකම දින්නා. එතකොට ඉන්දියාව වින් කරා ටොප් මොඩල්, එයත් ටොප් 40 ඉන්නවා. ටර්කි වින් කරා, තුර්කිය වින් කරා හෙඩ් ටු හෙඩ් චැලෙන්ජ් එක. ඒ කියන්නේ අර 10 දෙනාගෙන් තව 7 දෙනෙක්ට අවස්ථාව තියෙනවා ආසියාවෙන් ටොප් 40 යන්න. හැබැයි ඒත් එක්කම කියනවා ටොප් 40 ගියාට පස්සේ මේ සියල්ල බිංදුවක් බවට පත් වෙනවා. එතකොට අපි කලින් ඉවෙන්ට්ස් වල අපි වින් කරාද නැද්ද, ඒ අවස්ථාවේ මොනවද කරේ කියන එක අදාළ නැහැ. ඊට පස්සේ අපි ඉන්ටර්විව් වල හැසිරෙච්ච හැටි සහ අපේ ඕවරෝල් අපේ ගතිගුණ, එතකොට අපේ හැසිරීම බලලා සහ එතනදී පර්ෆෝම් කරන විදිහට, ඒ කියන්නේ 31 රෑ පර්ෆෝම් කරන විදිහට ඒ පැනල් එකෙනුත් බලලා තමයි ඉතුරු ටොප් 20, ටොප් 10, ටොප් 8 ඔය ටික තෝරගෙන යන්නේ. මම කියන්න යන්නේ දැනට තව එක ෆාස්ට් ට්‍රැක් ඉවෙන්ට් එකක් ඉතුරු වෙලා තියෙනවා. මේක වින් කරොත් ශ්‍රී ලංකාවට යන්න පුළුවන් ටොප් 40 අර වගේ ඔටෝමැටිකලි. ඒ කියන්නේ මට 31 රෑ වෙනකන් ඒ ස්ටේජ් එකේ එතනට යනකන් ඉන්න ඕනේ නැහැ මං ටොප් 40 ඉන්නවද නැද්ද කියලා දැනගන්න. මම ඒක දිනනවා කියන්නේ මං ඔටෝමැටිකලි ටොප් 40 යනවා. දැන් මම ඒක කොහොමද කරන්නේ කියලා කියන්න තමයි ආවේ. දැන් මේ මල්ටිමීඩියා චැලෙන්ජ් එකේදී අපිට යූස් කරන්න තියෙනවා මිස් වර්ල්ඩ් ඇප් එක. සහ ඒත් එක්කම Facebook, Instagram මෙන්න මේ දේවලුත් බලපානවා. එතකොට අපි මුලින්ම කතා කරලා ඉමු ඇප් එක ගැන. දැන් ඇප් එකේ හැමෝටම තියෙන ප්‍රශ්න තමයි ෆලෝ කරන්න බැහැ. එරර් එකක් එනවා, එහෙම නැත්නම් බ්ලොක් වෙනවා. මම ඒක ගැන මේ සංවිධානයත් එක්ක කතා කරාම දැනගන්න ලැබුණේ අර 10,000කට ආවට පස්සේ එතනින් එහාට ලිමිට් එක ඉවරයි. එතනින් එහාට ෆලෝ කරන්න බැහැ. මං හිතන්නේ ඇප් එකේ හදලා තියෙන විදිහ වෙන්න ඇති කියලා මම හිතනවා. හැබැයි කලබල වෙන්න එපා. මොකද මට දැනගන්න මම කතා කරා සංවිධානයට මොකද්ද ඒකට කරන්න පුළුවන්, ඒකෙන් මට ප්‍රශ්නයක් වෙයිද? එතකොට එයාලා කිව්වේ ඇප් එකෙන් බලලා නෙමෙයි විනර්ව තෝරන්නේ. ඒ කියන්නේ ඇප් එකේ ලීඩර් බෝඩ් එකක් යනවනේ. මේකේ පළවෙනියා වුණා කියලා එයා මල්ටිමීඩියා විනර් බවට පත් වෙන්නේ නැහැ. මෙතනදී එයාලා බලන්නේ අපි මොනවද තෙලංගානා ප්‍රමෝට් කරන්න කරලා තියෙන්නේ. එතකොට අපේ රටේ මිනිස්සු කොහොමද මට සහයෝගය දක්වන්නේ? එතකොට මට රටේ මිනිස්සුන්ගෙන් තියෙන හොඳ සහයෝගයක්ද? ඒ කියන්නේ පොසිටිව් ඇටිටියුඩ් එකක් තියෙනවද? එතකොට මම රටේ මිනිස්සු මේකට උනන්දු කරලා තියෙනවා. දැන් අවුරුදු ගාණක් අපේ පැජන්ට් කන්ට්‍රි එකක් විදිහට අපි කිව්වට, අපි පැජන්ට්ස් වලට මිනිස්සු යවලා තිබුණාට අපිට ලොකු සහයෝගයක් කලින් ලැබිලා තිබුණේ නැහැ. හැබැයි අපිට ඒක දැන් දකින්න ලැබෙනවා. ඉතින් මම හරිම සතුටු වෙනවා ඒක ගැන. ඉතින් මං හරි කැමති මිස් වර්ල්ඩ් සංවිධානයටත් ඒක දකින්න ලැබෙන්න තියෙනවා නම් ඒක හරි ලොකු දෙයක්, විශේෂයෙන්ම ලංකාව වගේ රටකින්. මොකද මට ඉන්ටර්නැෂනල් ෆෑන් පේජස් වලින් මැසේජස් එනවා පළවෙනි වතාවට, ඉතිහාසයේ පළවෙනි වතාවට මේ වගේ පුංචි රටකින් මිස් වර්ල්ඩ් එකේ මල්ටිමීඩියා චැලෙන්ජ් එකට ඔන්න මෙන්න ඉන්නවා කියන එක කවදාවත් එයාලා දැකලා නැති දෙයක්. ඉතින් මෙතනදී ඔයාලා බය වෙන්න එපා මිස් වර්ල්ඩ් ඇප් එකේ ලීඩර් බෝඩ් එකේ ප්‍රශ්න ගැන වැඩි හිතන්න එපා. හැබැයි එහෙම කියලා වැඩේ අතාරින්නත් එපා. අපි පුළුවන් තරම් උත්සාහ කරමු. මට කියන්න තියෙන්නේ ෆලෝ කරන්න බැරි වුණත් මගේ කමෙන්ට්ස් වලට, ඒ කියන්නේ පෝස්ට් එකට කමෙන්ට්ස් දාන්න, ලයික්ස් දාන්න, එන්ගේජ් වෙන්න පුළුවන් නම් කමෙන්ට්ස් වලට ලයික් කරන්න. එතකොට ඔයාලට පුළුවන් මගේ ඒ මිස් වර්ල්ඩ් ඇප් එකේ තියෙන ඒ දාන පෝස්ට් ෂෙයා කරන්න. එයාලටත් කමෙන්ට් කරන්න පුළුවන් එතකොට. ඉතින් ඔය විදිහට කරගෙන ගියොත් මම හිතනවා අපිට යම්කිසි තැනකට එන්න පුළුවන් ඇප් එකේ කියලා. ඊට අමතරව Facebook, Instagram දෙකෙත් පුළුවන් තරම් ඔයාලා එන්ගේජ් වෙන්න සහ පොසිටිව් කමෙන්ට්ස් දෙන්න. ඒ කියන්නේ මං හිතන්නේ කලින් මේ ගැන කතා කරලා තියෙනවා. තෙලංගානා ඉන්දියා කියන්නේ අපිට නුහුරු රටවල් නෙමෙයි. ඇත්තටම දැනටත් මං මෙහෙ ඉද්දි මට හිතෙනවා ගෙදර ඉන්නවා වගේ කියලා. ඉතින් මං හිතන්නේ ඒ විදිහට ඒ පොසිටිවිටි එක ප්‍රමෝට් කරන්න පුළුවන් නම් ලොකු දෙයක්. ඉතින් මං හිතනවා මේ විදිහට ගියොත් ලංකාවට මල්ටිමීඩියා චැලෙන්ජ් එක දිනා ගන්න එක එච්චර අමාරු දෙයක් වෙන එකක් නැහැ. සහ මේක සිකුරාදා දවසින් ඉවර වෙනවා. එතකොට ෆිනාල් එකට කලින් දවසේ අපිට ජයග්‍රාහකයා කවුද කියන එකත් දැනගන්න ලැබෙනවා. ඉතින් මම හිතනවා ඒ ජයග්‍රාහකයා ශ්‍රී ලංකාව වෙයි කියලා. මං කලින් කිව්වා වගේ මේක අනුදි ගුණසේකර දිනවන්නවත්, අනුදි ගුණසේකර මල්ටිමීඩියා චැලෙන්ජ් එකේ විනර් කරන්නවත් නෙමෙයි, මට ඕනේ ලංකාව විනර් කරන්න. ඉතින් මම ඔයාලගේ සහයෝගය ඉදිරියටත් බලාපොරොත්තු වෙනවා මේ විදිහටම ලැබෙයි කියලා. බොහොම.